අපේ යානාව අනතුරට පත් වුණාට පස්සේ මං හිතුවේ නෑ මට ජීවත් වෙන්න පුළුවන් වේවි කියලා. මං අප්‍රාණික වේගෙන යනවා. මට බොන්න යාමක් ඕනේ. හැබැයි සීතලම සීතල දෙයක්. මෙච්චර ඉක්මනට අයිස් හැදෙන මේ ෆ්‍රිජ් එක මොකද්ද? නිමක් නැතුව අයිස් හැදෙන අයිසොමැටික් තාක්ෂණය තියෙන සිංගර් ෆ්‍රිජ් එක. අල්ට්‍රාවිෂන් තාක්ෂණය තියෙන සිංගර් ප්ලාස්මා TV එක. දාඩිය දානවා නේද? ඕන් එරොටොනික් තාක්ෂණය තියෙන සිංගර් AC එක. හරිම සමීපයි. මේ සයිබර් ස්ටික් තාක්ෂණය තියෙන මගේ සිංගර් මැෂිම. සෙන්සොමැටික් තාක්ෂණය තියෙන සිංගර් වොෂින් මැෂින් එක. පරම්පරා ගණනක් අපේ ජීවිතවලට සැප පහසුව ගෙනාවේ සිංගර් තාක්ෂණය. සිංගර් තාක්ෂණය අපේ තාක්ෂණයට දෙවෙනි නෑ. සිංගර් එදා මෙදා විශ්වාසය අලුත් කරන තාක්ෂණය.